ආයුබෝවන් එල්ට්‍රොනික් YouTube channel එකට අද අපි ඔයාලව සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. අද අපි කියලා දෙන්න යන්නේ මේ joystick module එක හරහා මේ විදිහ සෙල්ලම් කාර් එකක් ඒ කියන්නේ Arduino වලින් program කරලා මේ විදිහ joystick එකකින් කාර් එකක් control කරන්න කොහොමද කියන එක. මුලින්ම අපිට මේකට ඕන වෙනවා මේ විදිහ joystick එකක්, ඒ වගේම උනෝ board එකක්, මේ විදිහ battery මේ જાති battery දාන්න පුළුවන් මේ විදිහ case එකක්. මේ 18650 කියන බැටරිය. ඒ වගේම මේ විදිහේ motor drive එකක් ඕන වෙනවා. මම මුලින්ම මේ විදිහේ ප්ලාස්ටික් chassis එකකට මේ motor හතර හයි කරලා මේ ගියර් motor හතර හයි කරලා රෝද හයි කරගත්තා. ඊට පස්සේ මම මෙතන on board එක මේ double tape එකකින් අලවගත්තා. මේ වීඩියෝ එක දිග්ගැසෙන නිසා මෙතන motor drive එක අලවගත්තා. මෙතන battery case එක අලවගත්තා. මෙතන දැන් motors දෙකෙත් wire connection සම්බන්ධ කරලා තියෙන්නේ. මුලින්ම අපි මේකේ motor drive එකයි මේ උනෝ board එක සම්බන්ධ කරලා බලමු. මේ විදිහට motor drive එකට අපි wire සම්බන්ධ කරගන්නවා. මේ විදිහට motor drive එකට wire සම්බන්ධ කරගෙන අපි දැන් බලමු මේක කොහොමද උනෝ board එකට සම්බන්ධ කරගන්නේ කියලා. මෙතන ඔයාලට පේනවා ඇති මේකේ ENA 1 2 3 4 ENB කියලා මේකේ නම් කරලා තියෙනවා. මේකේ ENA කියන්නේ මේ කොළ පාට වයර් එක. එතන පළවෙනියට තියෙන එක අපි Arduino එකේ 9 වෙනි පින් එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. එතන ඔයාලට පේනවා ඇති මේ විදිහට 9 වෙනි පින් එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ ඊළඟට තියෙන්නේ IN ඒ කියන්නේ input 1 කියන එක. ඒක සම්බන්ධ කරගන්නවා Arduino board එකේ 4 වෙනි පින් එකට. මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ ඊළඟ එක IN2 කියන එක Arduino board එකේ 5 වෙනි පින් එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ IN3 කියන එක Arduino board එකේ මේ විදිහට 6 වෙනි පින් එක සම්බන්ධ කරගන්නවා. මේ විදිහට 6 වෙනි පින් එක සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ IN4 කියන එක මෙතන තියෙන IN4 කියන එක Arduino board එකේ 7 වෙනි පින් එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන INB කියන මේ කෝඩ් එක මේ වයර් එක Arduino එකේ 10 වෙනි පින් එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපි දැන් බලමු මේ joystick එක කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා. මෙතන මේ වලට පේනවා ඇති ground pin එකක් 5 volt pin එකක් ඒ වගේම X සහ Y කියලා පින් දෙකක් නම් කරලා තියෙනවා. මෙතන අපි මේ joystick එකේ මෙතන SW කියන මෙතන මේ වලට පේන switch එකක් තියෙනවා. මේ push button switch එකක් තියෙනවා. ඒක අපි මේකට ප්‍රයෝජනයට ගන්න. මෙතන ground pin එක අපි Arduino එකේ මේ විදිහට ground line එකට මෙතන සම්බන්ධ කරගන්නවා. මෙතන වලට පේනවා ඇති ground line එකට සම්බන්ධ කරගෙන මේ 5 volt කියන පින් එක ඔයාලට මෙතන පේනවා ඇති මේ 5 volt කියන කහපාට පින් එක අපි මේකේ Arduino එකේ 5 volt එකට ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන X කියන පින් එක කියන්නේ කොළ පාට. මෙතන ඔයාලට පේනවා ඇති මේක ගලවන්න. මෙතන මේ X කියන පින් එක කොළ පාට එක අපි සම්බන්ධ කරගන්න මේක ඇනලොග් ඉන්පුට් දෙන නිසා මේකේ මේ ඇනලොග් ඉන්පුට් කියන එක PWM පින් වලට නෙමෙයි ඇනලොග් ඉන්පුට් කියන පින් වල මේක X කියන එක සම්බන්ධ කරගන්නවා ඇනලොග් ඉන්පුට් බිඳුව. ඒ කියන්නේ මෙතන මේ තියෙන පළවෙනි එකට. වලට මෙතන පේනවා ඇති ඇනලොග් ඉන්පුට් බිඳුව කියන එකට මේ විදිහට සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මෙතන Y කියන පින් එක මේ විදිහට Y කියන VR කියන්නේ Y කියන පින් එක RY කියන එක ඇනලොග් ඉන්පුට් පළවෙනි පින් එක මේ විදිහට සම්බන්ධ කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති අපි මේ joystick එක මේකට සම්බන්ධ කරලා ඉවරයි, motor drive එක සම්බන්ධ කරලා ඉවරයි. අපි දැන් බලමු මේකට power එක දීලා මේ විදිහට power එක දීලා අපි දැන් බලමු මේකට දැන් මෙතන අපි motor drive එක Arduino එකට මේ joystick එක උණු එකට සම්බන්ධ කරලා ඉවරයි. අපි දැන් බලමු මෙතන මම මේ විදිහට මේ battery case එකෙන් යන
ධනවාරය මම මේක 12 වෝල්ට් ලයින් එකට තමයි පවර් එක දෙන්නේ. මේ ධනවායක මම දෙනවා මෙහෙම 12 වෝල්ට් ධන එක 12 වෝල්ට් පින් එකට දීලා මම මේ විදිහට තව ජම්පර් එකක් අරගෙන මේකේ කහ පාට එකක් මම දෙනවා මේ 12 වෝල්ට් පින් එකට. 12 වෝල්ට් පින් එකට දීලා මෙන්න ලූස් කනෙක්ෂන් තියාගන්න එපා. හරියට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මේකේ ඍණ වායක මේ ඍණ වායක මම දෙනවා මේ මොටර් ඩ්‍රයිවර් එකේ මැද. ඒ කියන්නේ ග්‍රවුන්ඩ් ලයින් එකට මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේ විදිහට මෙතන ග්‍රවුන්ඩ් ලයින් එකට මෙහෙම සම්බන්ධ කරගන්නවා. ග්‍රවුන්ඩ් ලයින් එකට සම්බන්ධ කරගෙන මේ අමතර ගත්ත ජම්පර් වායකේ කොළ පාට එක මේකත් මම සම්බන්ධ කරගෙන ග්‍රවුන්ඩ් ලයින් එකට මේක මම සම්බන්ධ කරගත්තේ අපේ මේ එකම කනෙක්ෂන් එකෙන් Arduino එකක් කරන්ට් එක දෙන්න ඕන නිසා. දැන් අපි මේකත් සෙට් කරගමු හරියට. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ වයර් දෙක ධන සහ ඍණ විදිහට සම්බන්ධ කරගත්තා. ඒ කියන්නේ ධන එක විදිහට මෙතන 12 වෝල්ට් ලයින් එකට මම දීලා තියෙන මේ කහ පාට එක. ඒක මම සම්බන්ධ කරගන්න මෙතන Arduino එකේ power ලයින් එකේ මේ Vin කියන පින් එකට. මෙතන මේ Vin කියන පින් එක සම්බන්ධ කරගෙන මේකේ ග්‍රවුන්ඩ් ලයින් එකට සම්බන්ධ කරගන්න. මම Arduino එකේ මෙතන මේ විදිහට ග්‍රවුන්ඩ් ලයින් එකට සම්බන්ධ කරගන්න. මෙතන මේ විදිහට ග්‍රවුන්ඩ් ලයින් එකට මේ සම්බන්ධ කරගන්න. මම මේකේ කෝඩ් එක ඒ කියන්නේ වයරින් ඩයග්‍රෑම් එක දෙකම ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. එකකින් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම අපිව තම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. මම මේ විදිහට 3.7 බැටරි දෙකක් මම මේ විදිහට මේකට දාගන්නවා. දාගෙන අපි මේකට බලමු පවර් එක දීලා මේ විදිහට පවර් එක දුන්නාට පස්සේ අපේ Arduino එක මෙතන මොටර් ඩ්‍රයිවර් එක වැඩ. දැන් අපි මේකට කෝඩ් එක අප්ලෝඩ් කරන්න ඕනේ. අපි දැන් බලමු මේකට කෝඩ් එක අප්ලෝඩ් කරලා ඊටම මෙතනින් මේ විදිහට Arduino software එක ඕපන් කරලා ඔයාලට පේනවා ඇති මෙතන මේ කෝඩ් එක තමයි තියෙන්නේ. මෙතන ENA කියන එක 9 වෙනි පින් එක. ඒ කියන්නේ අපේ මොටර් ඩ්‍රයිවර් එක ඒ කියන්නේ මොටර් IN කියලා මේ නම් කරලා තියෙන මොටර් ඩ්‍රයිවර් එකේ පින් ටික මේ තියෙන්නේ Arduino එකේ පින් ටික PWM පින් ලයින් එක. මේ ENA කියන එක 9ටත් IN1 input 1 එක 4ට IN2 5ට ENB එක 10ට IN input 3 එක 6ට IN7 කියන input 4 කියන 7 එක විදිහට නම් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන motor A motor B කියලා ස්පීඩ් එක මෙතන අපේ මෙතන මේ නම් කරපු පින් output විදිහට මෙතන setup කරලා තියෙනවා. ඊට පස්සේ ඔය loop එක විදිහට මෙතන තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන y axis එක කියන්නේ joystick එක y එක analog input ගන්න නිසා analog input output ගන්න නිසා මෙතන y axis එක analog input බිඳුව විදිහට x axis එක analog input බිඳුව විදිහට y axis එක analog input 1 pin එක විදිහට නම් කරලා තියෙනවා. ඊපස්සේ මෙතන තව පහළට ගියාම මෙතන right එකේ ඒ කියන්නේ backward එකට යනකොට IN1 කියන පින් එක high වෙලා IN2 එක low වෙනවත් ඒ කියන්නේ motor B එක backward වෙනකොට IN3 එක high වෙලා IN4 එක low වෙනවත් මෙතන නම් කරලා තියෙනවා. ඊට පස්සේ motor ගේ speed එක මෙතන මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මේක ඉස්සරහට යනකොට ඒ කියන්නේ motor A එක forward වෙනකොට IN1 එක low IN2 එක high වෙනවත් motor B එක forward වෙනකොට IN3 එක low වෙනවත් IN4 එක high වෙනවත් මෙතන නම් කරලා තියෙනවා. ඒ අවස්ථාවේ මෙතන motor එකේ speed එක තියෙනවා. ඊට පස්සේ මෙතන axis ටික නම් කරලා තියෙනවා. motor එකේ speed රින ඉන්දිර මෙතන මෙහෙම නම් කරලා තියෙනවා. ඊට පස්සේ මෙහෙම පහළට ගියාම මෙතන මේ විදිහටම x axis එක මෙතන මේ කියන්නේ එක අවස්ථාවල වලට හරියන විදිහට ඒක මේ නම් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන ENA motor speed එක මෙතන දීලා තියෙන PWM signal එකක් දෙන්නේ.
ඒක මෙතන නම් කරලා තියෙනවා. ඊට පස්සේ ENB එකත් ඒ විදිහට, ඒ කියන්නේ වේගය අඩු වැඩි වෙන විදිහට තමයි මේ ENB ENA කියන එක අපි මෙතන නම් කරන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් මේ මෙතනට ගිහිල්ලා පුරුදු විදිහටම අපේ කම්පෝට් එක සිලෙක්ට් කරලා බෝඩ් එකත් හරියට මෙතනින් සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන ඊට පස්සේ මෙතනින් මේ විදිහට අප්ලෝඩ් කරන්න ඕනේ. මෙතන කම්පයිලින් වෙනවා. මේ විදිහට අප්ලෝඩ් කරන්න ඕනේ. දැන් ඔන්න කෝඩ් එක අප්ලෝඩ් වෙනවා. හරි, දැන් කෝඩ් එක අප්ලෝඩ් වෙලා ඉවරයි. මේ කෝඩ් එක කිසි එරර් එකක් නැහැ. මම කෝඩ් එක මේකේ ඩයග්‍රෑම් එක ඩවුන්ලෝඩ් කරන විදිය, ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක මම පාලින් දාලා තියන්නම්. අපි දැන් බලමු මේ කෝඩ් එක අප්ලෝඩ් කරාට පස්සේ කොහොමද අපේ මේ කියන්නේ අපේ දැන් මේ අපේ හදපු ජොයිස්ටික් කන්ට්‍රෝල් කාර් එක මේක වයර් එක කනෙක්ට් කරපුවා ඊළඟට වයර්ලස් කනෙක්ෂන් හරහා මේක කන්ට්‍රෝල් කරන විදිය කියලා දෙන්න. මතක තෝරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි දැන් බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා.